මම අද ඔයාලට කියල දෙන්නම් ඔබගේ වටිනා කොම්පියුටර් එක නඩත්තුවකින් තොරව වෛරස් වලින් තොරව හැමදාටම පාවිච්චි කරන්න පුළුවන් විදිය. මම අද කියල දෙන විදියට කොම්පියුටර් එක සෙටප් කරගත්තට පස්සේ ආය කවදාවත් වෛරස් වලට බය වෙන්න ඕන නැහැ. ඒ වගේම කිසිම පරිගණක දැනීමක් නැති කෙනෙකුට පරිගණකය පාවිච්චි කරන්න දෙන්න පුළුවන් කිසිම බයක් නැතුව. ඔවුන්ගේ අතින් සිස්ටම් සෙටින් වෙනස් වුණත් මොන වර්ගයේ ෆයිල් ඩිලීට් වුණත් කිසිම බයක් ඇති කරගන්න ඕන නැහැ. කාගේවත් උදව්වක් නැතුව රෙපෙයාර් කරන්න උත්සාහගෙන යන්නේ නැතුව Tamanටම පුළුවන් එක ක්ලික් එකකින් පරිගණකය තිබිච්ච විදියටම නැවත පරිවර්තනය කරගන්න. මේ හැම දෙයකින්ම පරිගණකය ආරක්ෂා කරගන්න අපි පොඩි ඇප් එකක් පාවිච්චි කරනවා. ඒකේ නම තමයි Shadow Defender. මේ ගැන ලංකාවේ කිසිම කෙනෙක් වීඩියෝ එකක් කරලා නැහැ. මොකද්ද මේ Shadow Defender කියන්නේ? මේ විස්තරය හොඳට කියවලා තේරුම් ගන්න. මේ විස්තරාත්මක ස්ක්‍රීන්ෂොට් ඩවුන්ලෝඩ් කරගන්න අවශ්‍ය නම් මම ලින්ක් එක පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. Shadow mode ක්‍රියා කරන්නේ මෙන්න මේ විදියට. normal mode වලින් පෙන්නලා තියෙන්නේ shadow mode on කරන්න කලින් system එක ක්‍රියා කරන විදිය. shadow mode වලින් පෙන්නලා තියෙන්නේ shadow mode on කරාට පස්සේ system එක ක්‍රියා කරන විදිය. ඔබට බලා ගන්න පුළුවන් shadow mode ක්‍රියා කරන්නේ real system එකට පිටින් බව. එම නිසා අපේ real system එකට කිසිම වෙනසක් වෙන්නේ නැහැ. අපි බලමු Shadow Defender app එක ඇරලා අපි කොහොමද ඒක සෙට් කරගන්න කියලා. ඒක ඩවුන්ලෝඩ් කරගන්න www.shadowdefender.com වෙබ්සයිට් එකට යන්න. ඩවුන්ලෝඩ් බටන් එක ක්ලික් කරලා ඩවුන්ලෝඩ් කරගන්න. මේ app එක දවස් 30ක් නොමිලේ පාවිච්චි කරන්න පුළුවන්. දිගටම පාවිච්චි කරනවා නම් $39ක් දීලා රෙජිස්ටර් කෝඩ් එක ගන්න වෙනවා. බය වුණාද? $39ක් ගෙවන්න වෙනවා කිව්වම ඇප් එක නොමිලේ ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරලා රෙජිස්ටර් කරන විදිය වීඩියෝ එකක් මම කරලා තියෙනවා. ඒක YouTube එකේ දාන්න බෑ. ඒක බලලා වැඩේ හරියට කරගන්න. Shadow Defender app එක ඕපන් කරගත්තට පස්සේ මෙන්න මේ විදියට තමයි දිස් වෙන්නේ. ඔයාලට මේ උඩම බලා ගන්න පුළුවන් system status යටතේ අපේ පරිගණකයේ තියෙන hard drive වල තත්ත්වය normal mode shadow mode කියන එක මෙතනින් අපිට බලා ගන්න පුළුවන්. shadow mode on කරන්න නම් අපි මේ mode setting click කරලා දැන් මගේ PC එකේ නම් මෙතන hard drive 3ක් තියෙනවා. ඔයාගේ PC එකේ සමහරට C එක විතරක් වෙන්න පුළුවන්, C එකයි D එකයි විතරක් වෙන්න පුළුවන්. මම ඉතින් තනි පාවිච්චිය නිසා මගේ system එක C එකට විතරයි shadow mode on කරන්නේ. ඔබ හවුලේ පාවිච්චි කරනවා නම් ඒ කියන්නේ පරිගණක දැනීමක් නැති අයටත් පරිගණකය දෙන්න බලාපොරොත්තු වෙනවා නම් මේ drive ඔක්කොටම shadow mode on කරන්න. ඒ වගේම පරිගණක පුහුණු මධ්‍යස්ථානවල පරිගණකවල hard drive දෙක තුනක් තියෙනවා නම් ඒ ඔක්කොටම shadow mode on කරන එක තමයි හොඳ. මොකද අත්පරිදීමකින් හෝ ඔයගොල්ලෝගේ අතින් වටිනා කියන file delete වෙන්න පුළුවන්. ඒක නිසා තනි පාවිච්චි නම් තමන්ගේ සිස්ටම් එක විතරක් shadow mode on කරගන්න. හවුලේ පාවිච්චි කරනවා නම් තියෙන drive ඔක්කොටම shadow mode on කරගන්න. හරි. දැන් මෙතන C drive එකට shadow mode on කරන්න නම් මෙතන මේ කොටුවට ටික් C drive එක කියලා තියෙන කොටුවට ටික් එක දාලා මේ පහළ තියෙන enter shadow mode කියන එක ක්ලික් කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ වගේ window එකක් එනවා. මෙතන මේ උඩ ටික් එක වැටලා තියෙන enter shadow mode on boot. ඉතින් එහෙම තමයි තියන්න ඕන. මොකද ඔයාගේ කම්පියුටර් එක
ඊළඟට ස්ටාර්ට් කරන වෙලාවේදී නිතරම ෂැඩෝ මොඩ් ඔන් වෙලා තමයි කම්පියුටර් එක ඔන් වෙන්නේ. එහෙම තියෙන එක හොඳයි. එතකොට ඔයගේ සිස්ටම් එක හැම වෙලෙම ආරක්ෂා වෙනවා. ඉතින් දැන් ඔයා මේ විදිහට උඩ ටික් එක ඔන් කරලා ඕකේ ක්ලික් කරගන්න. හරි ඔපරේෂන් ෆිනිෂ් කියලා වැටුණා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් අපි C drive එකට ෂැඩෝ මොඩ් ඔන් කරාම ඒක නිල් පාටින් පෙන්නනවා. දැන් අනිත් drive කහ පාටින් තමයි පෙන්නන්නේ. මෙතනට කරන්ට් ස්ටේටස් එකට බලා ගන්න පුළුවන්. C එක කිලින් එක ෂැඩෝ මොඩ් ඔන් වෙලා තියෙනවා. අනිත් ඒවා normal මොඩ් වලට තියෙන්නේ. ඊළඟට ඔබ අනිවාර්යයෙන්ම ෂැඩෝ ඩිෆෙන්ඩර් ඇප් එකට පාස්වර්ඩ් එකක් දාන්න ඕන. මොකද මේ ෂැඩෝ ඩිෆෙන්ඩර් ඇප් එක නැත්නම් ඕන කෙනෙක් ඕපන් කරලා අපි අදපු සෙටින් වෙනස් කරන්න පුළුවන්. ඒක නිසා අනිවාර්යයෙන්ම ෂැඩෝ ඩිෆෙන්ඩර් ඇප් එකට පාස්වර්ඩ් එකක් දාන්න ඕන. ඒක කරන්න නම් මේ පහළ තියෙන ඇඩ්මිනිස්ට්‍රේෂන් කියන ටැබ් එක ක්ලික් කරන්න. ඊපස්සේ මේකේ තියෙනවා මේ ඔයාලට අනවශ්‍යව ඉවත් කරගන්න පුළුවන්. මේ enable මේ උඩම තියෙන start with windows නම් එහෙම තියෙන්න අරනවා. enable tray icon. ඒ කියන්නේ මෙන්න මෙතන තමයි tray icon කියන එක ඔයාලට බලා ගන්න පුළුවන්. මේ තියෙන මෙන්න මෙතන අපි මේ ටික් එක ඉවත් කරොත් එතනින් ෂැඩෝ මොඩ් icon එක ඉවත් වෙනවා. ඊට පස්සේ තියෙන enable desktop tip. මේවට බලා ගන්න පුළුවන් උඩ ෂැඩෝ මොඩ් කියලා තියෙනවා. මම ඒකත් ඉවත් කරගන්නවා. ඒ ඔයාගේ කැමැත්තෙන් ඔයාලට ඉවත් කරගන්න පුළුවන්. ඒක අදාළ නැති නිසා මම ඒක ඉවත් කරනවා. enable shell context no extension එක තියෙන අරින්න. පස්සේ මෙතන notify me with low free space on the protected volume. ඒ කියන්නේ අපි දැන් ෂැඩෝ මොඩ් ඔන් කරපු hard disk එකේ ඉඩ ප්‍රමාණය අඩු වෙනවා නම් එයා අපට දැනුම් දීමක් කරනවා. මේ ටික එක දාලා තිබුණොත් ඒක දාලා තියන්න. ඊට පස්සේ මේ encrypt write catch කියන එකට අනිවාර්යෙන් ටික් එකක් දාන්න. එතකොට මෙයාට අපි රීස්ටාර්ට් කරන වෙලාවට පහසුවෙන් රීස්ටාර්ට් කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ යට check for update automatically එක ඉවත් කරගන්න. අන්න පාස්වර්ඩ් එකක් දාන්න. මෙන්න මේ enable password control කියන එකට ටික් එක දැම්මම ඔයාලට මෙන්න මේ වින්ඩෝ එක බලා ගන්න පුළුවන්. මම මෙතනදී ඔයා කැමති පාස්වර්ඩ් එකක් දෙන්න. මම මෙතනින් දැන් පාස්වර්ඩ් එකක් දෙනවා. ඊළඟට එම පාස්වර්ඩ් එකම confirm failure type කරගන්න. හරි set new password successfully කියලා වැටුණා. දැන් මම මේකට password එකක් දීලා තියෙන්නේ. Shadow Defender දැන් close කරලා open කරලා පොඩ්ඩක් බලමු. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් Shadow Defender app එක ක්ලික් කරාට පස්සේ password එක ඉල්ලනවා. දැන් password එක නැතුව මේ app එක open කරගන්න බෑ. මේක ගොඩක්ම වැදගත් වෙන්නේ හවුලේ පාවිච්චි කරන ඕනනම් තමයි. ඉතින් කෝකටත් password එක දාලා තියාගන්න එක හොඳයි. නැත්තම් මේ app එකේ setting වෙනස් කරන්න පුළුවන් ඕන කෙනෙකුට. හරිද? ඉතින් ඔන්න දැන් Shadow Defender Shadow mode on කරලා තියෙන්නේ. දැන් ඉතින් ඔයාට බය නැතුව ලෝකෙ තියෙන ඕනම වෙබ්සයිට් එකක් එක්ස්ප්ලෝර් කරන්න පුළුවන්. ඕනම වෛරස් තියෙන සයිට් වලට ගිහලා ඔයාලට ඕන දෙයක් බලන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. දැන් ඔයා ඕන වෛරස් එකක් කම්පියුටර් එකට දාලා බලන්න ඔයාලට කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. දැන් අපි හිතමුකෝ දැන් පර්ගණක දැනීමක් නැති කෙනෙකුට අපි දැන් පර්ගණක දුන්නා කියලා. එයාගේ අතින් මේ ඩෙස්ක්ටොප් එකේ තියෙන ෆෝල්ඩර් අයිකන් මේ setting අපි තුන් background picture කොහොම වෙනස් වෙන්න පුළුවන්. පොඩ්ඩක් වෙනස් කරලා මම ඔයාලට පෙන්නන්නම්. හරි දැන් අපි තුන් දැන් අලුත් කෙනෙක් අපේ තිබ්බ background එක වෙනස් කරලා මේක දැම්ම කියලා. හරිද මේක දානවා. පස්සේ දැන් මේ නොදන්න කෙනා තමයි දැන් මේ දේවල් කරන්නේ. මෙයා හිමි හැමදේම ක්ලික් කරනවා. හරිද? දැන් අපට අනවශ්‍ය දේවල් මෙයා කරන්න අපිට ප්‍රශ්නයක් නැහැ. අපි යාට කම්පියුටර් එක අතහැරලා නේ තියෙන්නේ. දැන් අනවශ්‍ය ෆෝල්ඩර් ආවා ඩෙස්ක්ටොප් එකට. ඊට පස්සේ අපේ බෑග්ග්‍රවුන්ඩ් එක වෙනස් කරලා තියෙනවා. ඊට පස්සේ අපි හිතමුකෝ මේ දෙක එයා ඩිලීට් කරා කියලා. එතකොට මේවා ඩිලීට් කරා. දැන් ඔයාට උන්ට බලා ගන්න පුළුවන් බෑග්ග්‍රවුන්ඩ් එක චේන්ජ් වුණා. දැන් මේ ෆෝල්ඩර් එක ඔන් කරා. මෙතන තියෙන ෆෝල්ඩර් දෙකක් ඩිලීට් කරා. දැන් මේක
පරිගණක දැනීමක් තියෙන කෙනා එළියට ගිහිල්ලා යනකොට දැනීමක් නැති කෙනා මේ දේ කරලා තිබ්බනම් ඒක ඇත්තටම කේන්ති යනවා. දැන් පරිගණක පුහුණු මධ්‍යස්ථානයක වුණත් ඉතින් ගුරුවරයාට එන වදයක් වෙනවා. ඊට පස්සේ නිතර ඇප් ඉන්ස්ටෝල් කරන්න ඕන, සෙටින් හදන්න ඕන. දැන් මේ ෂැඩෝ ඩිපෙන්ඩර් ඇප් එකෙන් කරන්නේ කිසි මොනවා වෙනස් කරත් පරිගණක දැනීමක් නැති කෙනා. කියන්නේ මොන අන්තර්ජාලයේ පේයාසැරසරුවත් පරිගණකයකට වෛරස් මොනවා ආවත් කිසි ප්‍රශ්නයක් නැහැ. එවාට තියෙන එක දේ කරන්න ඔයාගේ පරිගණකය රීස්ටාර්ට් කරන්න. රීස්ටාර්ට් කරාට පස්සේ ඔයාගේ පරිගණකය තිබිච්ච තැනටම එනවා. අපි දැන් පරිගණකය රීස්ටාර්ට් කරලා බලමු මොකද වෙන්නේ කියලා. හරි අපේ පරිගණකය දැන් රීස්ටාර්ට් වුණා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ඩෙස්ක්ටොප් එකට මොකද්ද වෙලා තියෙන්නේ කියලා. ඩෙස්ක්ටොප් එකේ අර ඩිලීට් කර ෆෝල්ඩර් දෙක එතනම තියෙනවා. වෙනස් කර බෑග්ග්‍රවුන්ඩ් එක ඒ විදිහටම තියෙනවා. ඊට පස්සේ අර දැනීමක් නැති කෙනා අතින් ආපු සිස්ටම් ෆෝල්ඩර් මෙතනින් ඉවත් වෙලා තියෙනවා. අපි පරිගණකයේ තිබ්බ විදිහටම තියෙනවා. දැන් ඔයාලට හොඳටම පැහැදිලි මේ ෂැඩෝ ඩිපෙන්ඩර් ඇප් එකක්ද කියන එක. අපි දැන් බලමු රීස්ටාර්ට් කරාට පස්සේ ෂැඩෝ ඩිපෙන්ඩර් ඔන් වෙලාද ඕෆ් වෙලාද තියෙන්නේ කියලා. ෂැඩෝ ඩිපෙන්ඩර් ක්ලික් කරලා දීපු පාස්වර්ඩ් එක දෙනවා. එයාට බලා ගන්න පුළුවන් ෂැඩෝ ඩිපෙන්ඩර් ඔන් වෙලා තමයි අපේ සිස්ටම් එක ඔන් උනේ. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් ෂැඩෝ මොඩ් කියලා. ඉතින් ඔන්න ඔය වගේ තමයි ෂැඩෝ ඩිපෙන්ඩර් ඔයාගේ පරිගණකය ආරක්ෂා කරන්නේ. දැන් ඔයාලට පුළුවන් නොදන්න ඕනම ඇප් එකක් ගේම් එකක් ඉන්ස්ටෝල් කරන්න ෂැඩෝ මොඩ් ඔන් වෙලා තියෙන වෙලාවට. ඒකට ඔයාලට ඒ ඇප් එක හොඳද නැද්ද කියලා බලලා ඔයාලට ඇප් එක හොඳ නැත්තම් ඔයාලට කම්පියුටර් එක රීස්ටාර්ට් කරන්න විතරයි තියෙන්නේ. දැන් ඔයාලට ඇප් එක හොඳයි කියලා හිතනවා නම් නැවතත් ඔයා ෂැඩෝ මොඩ් ඔන් කරලා ඔයාට ඉන්ස්ටෝල් කරගන්න ඕන නම් ඔයා exit all shadow mode මේ shadow mode දාලා තියෙන C drive එකට විතරයිනේ. C drive එක ක්ලික් කරලා exit all shadow mode ක්ලික් කරලා රීස්ටාර්ට් කරන්න ඔයාගේ කම්පියුටර් එක. ඊට පස්සේ ඔයාගේ ඇප් එක ඉන්ස්ටෝල් කරලා නැවතත් C drive එක select කරලා මෙතන ටික් එක දාලා enter shadow mode කියන එක ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාට ඔයාගේ පරිගණකය සදාකාලටම වුණත් ප්‍රශ්නයක් නැතුව පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයා පාවිච්චි කරොත් ජීවිතේටම 7-5ක් ගෙවන්න නැතුව නඩත්තුවක් කරන්න නැතුව ඔයාට පරිගණකය පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයාටම ෂැඩෝ ඩිපෙන්ඩර් ඇප් එක ගැන පැහැදිලි වෙන්න ඇති කියලා. එහෙම ප්‍රශ්නයක් තියෙනවා නම් මට ඔයගොල්ලෝ ලියන්න මම උත්තර දෙන්නම්. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න.